අයිබෝවන් සුබ දවසක් ඔගොල්ලන්ට. අද අපි කතා කරන්නේ ඔගොල්ලන්ට හොඳ ප්‍රයෝජනවත් මාතෘකාවක්. දැන් මේ රූපවලින් පේනවා අපි මොකක්ද අපේ අද මාතෘකාව කියලා. මේ ඇවිල්ලා ඉරිඟු. දැන් මේක ඇත්තටම ස්වීට් කෝන් කියලා මෙහි මේ යුරෝපා කරේ එංගලන්තේ පාවිච්චි වෙන්නේ. මෙහි අපේ රටේ වගේ තියෙන අර අනිත් ඉරිඟු වර්ගය මෙහෙ දකින්නම නැති තරම්. ඉතින් මගේ පෞද්ගලික කැමැත්ත නම් ඒ ලංකාවේ තියෙන අපි කන තම්බලා කන ඉරිඟු රසයි. මේක පැණි රහයි. නමුත් අරක මෙහි හොයාගන්න නෑ ලංකාවේ තියෙන එක. ඉතින් ඒක වෙනම අතුරු කතාවක්. ඒකත් ඔයගොල්ලන්ට පස්සේ මං කියන්නම් ඒ ලංකාවේ ඉරිඟු වලින් කොහොමද අපි ප්‍රයෝජනෙ ගන්නෙ, මෙහෙට එවන්නේ කොහොමද කියලා. හරි. දැන් අපේ මේ මාතෘකාව අනුව අපි දැන් ලංකාවේ ඉරිඟු ප්‍රයෝජනයට ගන්නේ ඉරිඟු කනවා අපි වැඩි හරියක් කන්නේ තම්බලා. අපි පාරවල් අයිනේ තම්බලා ඉරිඟු වාහන නවත්තලා ගන්නවා, පොලිතින් බෑග් එකට දාලා දෙනවා, අපි කකා යනවා. අපිට මට නම් හුඟක් පිට අත්දැකලා තියෙනවා ඒ ඉරිඟු අපි කන්න යනකොට පරණ රහයි, එක්ක මෝරලා වැඩි, හරි එකම තත්ත්වේ නෑ ඒ ඉරිඟු. ඉතින් මම අද යෝජනා කරනවා මේකට අලුත් දෙයක් ඇඩ් කරලා අලුත් වටිනාකමක් දීලා අලුත් විදිහට මේක කරන්න පුළුවන් හොඳ ඵලදායී විදිහට. පළවෙනි ක්‍රමේ තමයි මේක ඒකට මේ ලංකාවේ ඉරිඟු ඉතාම ලේසියෙන් පුළුවන් ෆ්‍රෝසන් කරන්න. ඇට ගලවල මැෂින් ඕන තරම් තියෙනවා ගන්න. එතකොට ඒ ෆ්‍රෝසන් විදිහට මේක සුපර් මාකට් එකේ තියෙනවා නම් අපිට මේක ඇට විදිහට අරගෙන තම්බලා විකුණන්න පුළුවන් නම් හරිම ලේසි ක්‍රමයක්. මේ දැන් බලන්න මේ ඉංග්ලන්ඩ් වල ලන්ඩන් වල මෙන්න මේ විදිහට තමයි මේ ස්ටෝල් වල තම්බපු ඉරිඟු විකුණන්නේ. ඒගොල්ලන් ෆ්‍රෝසන් බෑග් අරන් එනවා මේ සුපර් මාකට් එකට ගිහිල්ලා ඊට පස්සේ තම්බලා මේ පොඩි ස්ටෝල් වල තියලා විකුණනවා. ඉතින් උත්සාහ කරලා බලන්න අලුත් කවුරු හරි එහෙම හිතන්න ඉන්නවා නම් ලංකාවේ හොඳ කරන්න පුළුවන් විදියක්. ඊළඟ තමයි මේ කඩවල් වල තියෙනවා මේක තම්බලා වැකුම් සීල් පැක් එකේ දාලා කරල් 2 4 මේ විදිහට. ඒකත් අපි ගෙදර ගෙනල්ලා පොඩක් මයික්‍රෝ එකේ දාලා කනකොට අර ෆ්‍රෙෂ් රහ හොද්දටම ඒ විදිහටම එනවා. උත්සාහ කරලා බලන්න අලුත් අදහසක් වගේ. එතකොට ඊළඟ තමයි දැන් මේව ගලවන මැෂින් මේ ඕන තරම් ලෝකේ තියෙනවා. ඔයාට ගන්න පුළුවන්, ඕගොල්ලන්ට හොයා ගන්න පුළුවන්. මේ විදිහට ඇට ගැලවෙනවා. හරි ලේසි. ඉතින් ඊළඟ මේ ස්වීට් කෝන් තම්බලා විකුණනවා. ඒ අරනකොට අමු වෙනුත් විකුණනවා ඒගොල්ලන්. අමු කරල් අරගෙන ෆ්‍රෝසන් කරලා සුපර් මාකට් වල විකුණන්න තියෙනවා. ඉතින් අපි තියෙන්නේ ගෙනල්ලා තම්බනවා නම් එහෙමයි, ග්‍රිල් කරලා කනවා නම් එහෙමයි, ඕන විදිහට කන්න පුළුවන්. එම ෆ්‍රෙෂ් රහ එම විදිහටම තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මම මේ අලුත් අයිඩියා එකක් දුන්නේ. උත්සාහ කරලා බලන්න. ඔය පාර අයින් වල ඉරිඟු කාලේට ඉරිඟු හොඳට පළදාව තියෙනකොටම ඒ වගාකරුවන්ට හරි නැත්තම් අතිරේක ව්‍යාපාරිකයෙක් කවුරු හරි ඉන්නවා නම් එයාට තියෙන්නේ ඒ ෆ්‍රෙෂ් ඉරිඟු ටික එක්කව කරලා ඒ වෙලාවම මැෂින් එකෙන් ගලවලා ෆ්‍රෝසන් කරන එක. එතකොට මේ ගන්න පාරිභෝගිකයාට හොඳ ඉරිඟු ටිකක් හැමදාම කන්න පුළුවන්. එතකොට අර අතරමැදිව තම්බලා විකුණන කෙනාටත් බයක් වෙන්න දෙයක් නැහැ. ඉරිඟු ගොඩ ගහගෙන තැම්බෙන්න විකිනෙන්නේ නැති වෙයිද? අපි දැකලා තියෙනවා ඉරිඟු ගොඩ ගහගෙන ඉන්නවා. ඉතින් සති මාස ගණන් ඒවා මේ පරණ වෙලා ඉතින් වතුර දාලා මේ තම්බලා කිසිම රහක් නැහැ. මේ විදිහට try කරලා බලන්න. හැමදාම ෆ්‍රෙෂ් එකේ හොඳ ඉරිඟු කන්න දෙන්න පුළුවන් මිනිස්සුන්ට, අපිටත් කන්න පුළුවන් හැමදාම. ඕගොල්ලන්ටත් බිස්නස් කරන කට්ටියටත් හැමදාම හරි විදිහට වැඩේ කරගෙන යන්න පුළුවන්. මොකද මේවා සුපර් මාකට් වල ගන්න තියෙනවා නම් ඕගොල්ලන්ට තියෙන්නේ එදිනෙදා උවමනා ප්‍රමාණය උදේට සුපර් මාකට් එකෙන් ගත්තා ගිහිල්ලා තම්බලා විකුණුවා. මේ කප් එකේ දාලා මේ විදිහට මේ කප් එකේ ඕගොල්ලන්ට පෙන්නන්න එකක් ගත්තා මම. මේ තියෙන්නේ මේ විදිහට මේ
මේ මිරිස් කුඩු ටිකක් දාලා ඒ විදිහටත් විකුණනවා නැත්තම් නිකනුත් විකුණනවා මේ කප් එකේ හැන්දත් එක්ක හරි ෂෝක් try කරලා බලන්න. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේ අපේ ඉරිඟු මේ විදිහට ගලවලා ඇට ගලවලා ෆ්‍රෝසන් කරලා එවන්න පුළුවන් නම් මේ ව්‍යාපාරිකයන් එක්ක පෞද්ගලිකව කතා කරා ඒගොල්ලන් හරි කැමති ඒ විදිහට කවුරු හරි එවනවා නම් මේ ඒගොල්ලන්ට විකුණන්න පුළුවන්. මොකද දැන් අපිට ලංකාවේ ඉරිඟු කරලක් එහෙම එකක් කන්න නෑ මේ යුරෝපා කරේ. මෙහෙ තියෙන්නේ මේ ස්වීට් කෝන් කියන එක. ඉතින් ඒක සමහර කට්ටිය කැමති. නමුත් මං කිව්වේ මගේ පෞද්ගලික රසය තමයි මම ලංකාවේ තියෙන එකට කැමති. ඒ වගේ කැමති කට්ටිය ඕන තරම් ඉන්නවා. නමුත් ඒ ලංකාවේ ඉරිඟු ඇටයක් කන්න අපිට නෑ මෙහෙ. ඒකත් ඔයගොල්ලන් අයිඩියා එක ගන්න ෆ්‍රෝසන් කරලා ඕන තරම් මේ යුරෝපා කරේට එංගලන්තයට ලෝකෙ පුරාම අපේ ඉරිඟු යවන්න පුළුවන්. ඒ ව්‍යාපාරිකයන් හම්බුනාම ඔයගොල්ලන්ට තියෙන්නේ ඔයගොල්ලන්ගේ සාම්පල් එක ඉදිරිපත් කරලා ඒගොල්ලන් එක ගනුදෙනුව කතා කරගන්න. මම වෙනත් වීඩියෝ එකකින් කියලා දෙන්නම් ඔයගොල්ලන්ට කොහොමද ලෝකෙ පුරා අන්තර්ජාතිකව ව්‍යාපාරිකයන් බයස්ලා එක්කහු කරගන්නේ කන්ටැක්ට් කරගන්නේ කොහොමද කියලා මම වෙනම වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට කියනවා. නැවතත් මේ වගේ අපි වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.